හායි එප්පඩි සුහම්. අතින් අද පේ ඩිජිටල් ජස්නත් එක්ක දෙවෙනි දවස මේ විදිහට ගත වෙන්නේ යාපනයේ ප්‍රදේශයේ. අතින් අපි ආරාධනා කරනවා යාපනයේ ඉන්න පාරිභෝගික ඔබට මේ ඩිජිටල් නිව් ඊරා එකට යන මොහොතේදී ලංකාවම ඔයගොල්ලන්ට පුළුවන් පේ ඩිජිටල් ඇප් එකකින් සියලු දේ ලේසියෙන් කරගන්න. Easy payment app එකක්. ඒ කියන්නේ LB SIM app එක ඔයගොල්ලන්ට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. එන්න කාගිල් ස්ක්වයර් එකට, කාගිල් ස්ක්වයර් එකට ඇවිල්ලා අපේ LB Finance stall එකට එන්න LB SIM app එක ඩවුන්ලෝඩ් කරගෙන ඔයගොල්ලන්ගේ මේ පේමන්ට්ස් ඩිජිටලි කරන්නේ කොහොමද? එහෙම නැත්නම් QR payment එකක් කරන්නේ කොහොමද? මේ සියලු දේවල් දැනගන්න වගේම LB SIM app එක ඩවුන්ලෝඩ් කරගන්න ඔයගොල්ලන්ට බෙනිෆිට් ගොඩක් තියෙනවා, රයිට්? ඒ බෙනිෆිට් ගැනත් ඔයගොල්ලන්ට අහලා දැනගන්න පුළුවන්. ඒ නිසා එන්න අපේ ස්ටෝල් එකට ඇවිල්ලා අද විතරයි මේ චාන්ස් එක තියෙන්නේ. ඇවිල්ලා අපිත් එක්ක සම්බන්ධ වෙන්න LB SIM app එකත් එක්ක ඔයගොල්ලන්ගේ ලයිෆ් එක ඊසි කරගන්න පුළුවන්. පේ ඩිජිටල් ජැෆ්නා අද දවසේ මේ තවත් සුවිශේෂී ස්ථානයක ඉඳගෙන තමයි මං ඕගොල්ලොත් එක්ක කතා බහ කරන්න සූදානම් වෙන්නේ. ඒ තමයි යාපනය කිව්ව ගමන් මතක් වෙන්නේ යාපනයේ බලකොටුව. බලකොටුව ඇතුළේ ඉඳගෙන තමයි මං ඔයගොල්ලොත් එක්ක පොඩ්ඩක් කතා කරන්න සූදානම් වෙන්නේ. මොකද ජැෆ්නා වලට ඇවිල්ලා අපි පේ ඩිජිටල් ජැෆ්නා සෙන්ට්‍රල් බැංක් එකත් එක්ක අත්වල බැඳගෙන ඔයගොල්ලන්ව නිව් ඩිජිටල් ඊරා එකට අරගෙන යන ගමනේදී ඒ පිළිබඳව දැනුවත් කරන සෙකන්ඩ් ඩේ එකේ තමයි මම පොඩ්ඩක් ජාපනයේ බලකොටුවට ඇවිල්ලා මේ පිළිබඳවත් අපිට හිතුණා ඔයගොල්ලොත් එක්ක පොඩ්ඩක් මේ ස්ථානයේ තියෙන සුන්දරත්වය මෙහි නටඹුන් පොඩ්ඩක් බෙදා හදා ගන්න. ඒ නිසා තමයි අපි ආවේ මේක ගැන පොඩ්ඩක් මං ඔයගොල්ලන්ට කියනවා නම් යාපනයේ මේ බලකොටුව නිර්මාණය වෙන්නේ පෘතුගීසින්ගේ සමයේ තමයි මේක නිර්මාණය වෙලා තියෙන්නේ. විවිධ හැඩතල වලින් නිර්මාණය වෙලා තියෙන. ඒ නිසා ඒ හැඩතල ඩිවෙලොප් කරලා තිනවා. ඊට පස්සේ ලන්දේසි සමයේදී ඒ නිසා මේක ලන්දේසි බලකොටුව කියලා තමයි හඳුන්වන්නේ යාපනයේ බලකොටුව ගත්තාම. ඒ නිසා ඔයගොල්ලන්ට ඔන්න ඒ පිළිබඳවත් පොඩ්ඩක් දැනුවත් කරනවා. මේ තියෙන්නේ මේ නටබුන් අතරින් තමයි මං ඔයගොල්ලොත් එක්ක කතා බහ කරන්නේ මේ සුන්දර ස්ථානයට ආවේ. ඒ මේ බලකොටුවෙන් එහා පැත්තේ තමයි කලපුව තියෙන්නේ. ඉතින් කලපුව පැත්තට අපි යන්න බලාපොරොත්තු වෙන ඔයගොල්ලන්ට අපි හැමදාම අපි ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙනකොට මේ ඩිජිටල් ඉකොනොමි එක ගැනම කතා කරනවා විතරක් නෙවෙයි. ඒ නිසා මේ වගේ ස්ථානයකට ආවම මේ ස්ථානයේ තියෙන වැදගත්කමත් අපිට හිතුණා ඔයගොල්ලන්ට කියන්න ඕනේ කියලා. ඒ නිසා ඔන්න යාපනයට ආවොත් ඔයගොල්ලෝ අමතක කරන්න එපා මේ යාපනයේ බලකොටුවත් ඇවිල්ලා නරඹන්න. ඒ නිසා ඒ වගේම අපි ආරාධනා කරනවා එන්න කාගිල් ස්ක්වයර් එකේ තමයි තියෙන්නේ අපේ වැඩසටහන ඔයගොල්ලන්ව ප්‍රොමෝට් කරන එහෙම නැත්නම් දැනුවත් කරන පේ ඩිජිටල් ජැෆ්නා ප්‍රෝග්‍රෑම් එක. ඉතින් කාගිල් ස්ක්වයර් එකේ ඉන්නවා අපේ සෙල්වත් එක්ක තමයි අපි සූදානම් වෙන්නේ මීළඟට කතා බහ කරන්න. ඔයගොල්ලන්ට පේ ඩිජිටල් කොහොමද LB SIM app එකත් එක්ක පේමන්ට්ස් ஈஸි කරන්න. அனைத்து மக்களுக்கும் இனிய மதிய வணக்கம். யாழ் நகரில் பே டிஜிட்டல் ஜஃப்னா நடைபெற்று கொண்டிருக்கிறது. எல்லோரும் அறிந்த வகையில் நேற்று மற்றும் இன்று இந்த நிகழ்வு பிரம்மாண்டமாக நடைபெற்று கொண்டிருக்கின்றது. இந்த நிகழ்வில் எங்களுடைய Savings FD deposit area manager mister Newbert அவர்கள் எங்களுடன் வருகை தந்திருக்கிறார். அவரிடம் நாங்கள் கேட்டு அறிந்து கொள்வோம். நேற்று மற்றும் இன்று யாழ் மக்களின் நிகழ்வு சம்பந்தமாக எவ்வாறான வரவேற்பு கிடைத்துள்ளது மற்றும் எல்பி சிம் ஆப் சம்பந்தமாக எவ்வாறான விடயங்களை அவர் யாழ் மக்கள் தெரிந்து கொண்டார்கள் என்ற சகல விடயங்களையும் நாங்கள் கேட்டு தெரிந்து கொள்வோம். வணக்கம் நியூபர்ட் அவர்களே. வணக்கம் ப்ரோ. வணக்கம். நேற்று இலங்கை மத்திய வங்கியினால் லங்கா கியூஆர் பே டிஜிட்டல் என்ற ஒரு விழிப்புணர்வு முயற்சி திட்டத்தின் ஊடாக எல்பி ஃபினான்ஸும் அதிலே பங்கேற்று கொண்டிருக்கின்றதிலே பெருமை அடைகின்றது. அது சிறப்பான முறையிலே நேற்று ஆரம்பிக்கப்பட்டு இன்று இரண்டாவது நாளாக தொடர்ந்த வண்ணம் இருக்கின்றது. அந்த வகையிலே எல்பி ஃபினான்ஸ் நிறுவனமானது தன்னுடைய மொபைல் சிம் ஆப்பின் ஊடாக தன்னுடைய பரிவர்த்தனைகளை, அதாவது லங்கா கியூஆருடன் இணைத்து தன்னுடைய பரிவர்த்தனை சேவைகளை மிக எளிதாகவும் வசதியாகவும் பாதுகாப்பான முறையிலுமே தன்னுடைய சேவைகளை மக்களுக்காக வழங்கி வருகின்றது. இரண்டாவது நாளாக தொடர்ந்த வண்ணமாக நாங்கள் செய்து கொண்டு வருகின்றோம். எங்களுடைய மக்கள் தங்களுடைய பரிவர்த்தனைகளை மேற்கொள்வதற்காக சிம் மொபைல் ஆப்பினை பதிவிறக்கம் செய்வதற்காகவும் எங்களுடைய ஸ்டோலை அண்டித்து தற்போது வந்து கொண்டிருக்கிறார்கள். நேற்றும் நாங்கள் கூடுதலான. எங்களுடைய பதிவிறக்கங்களை மொபைல் ஆப் சிம் ஆப் பதிவிறக்கங்களை மேற்கொண்டிருந்தோம். தொடர்ந்தும் இன்றைக்கும் நாங்கள் அதனை செய்து கொண்டு வருகின்றோம். மிகவும் நன்றி நிருபர் அவர்களே. உங்களுக்கு எங்கள் தெரியும், எங்களுடைய அனைத்து எல்பி சகோதர சகோதரிகள் அனைவரும் யாழ் மக்களின் பெரு வரவேற்பை பெற்றுக் கொண்டிருக்கிறார்கள். எல்பி சிம் ஆப் இலங்கையின் முதல் தரமான நம்பர் 1 ஆப் என்பதை என்றுமே நிரூபித்துக் கொண்டிருக்கின்றது. அனைத்து யாழ் மக்களும் நாங்கள் இந்த நிகழ்வுக்கு வரவேற்கின்றோம். More power, more features, one app என்ற வகையில் எல்பி சிம்முடன் என்றுமே எங்களுடன் கைகோர்த்திருங்கள்.